අද පෙරවරුවේ මහනුවර ඓතිහාසික ශ්‍රී දළදා මාලිගාව වෙත පැමිණි සමගි ජනබලවේගයේ ජනපති දුර අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා තම සැමට ජයක් ප්‍රතිපත්ති ප්‍රකාශය දළදා වහන්සේ වෙත පූජා කළා. ඔබට මගහැරෙන පෝෂණය වෙනුවෙන් එන්ට්‍රසෝල්. ඉන් අනතුරුව සජිත් ප්‍රේමදාස මහතා ප්‍රතිපත්ති ප්‍රකාශයේ මල්වතු පාර්ශ්වයේ මහනායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගලනා හිමියන් වෙත පිළිගැන්වුවා. අනතුරුව ඒ මහතා සිය ප්‍රතිපත්ති ප්‍රකාශයේ අස්කිරි පාර්ශ්වයේ මහනායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්නනා හිමියන් වෙත පිළිගැන්වුවා. විශේෂයෙන්ම අපි මේ මැතිවරණ වේදිකාවක් තුළ විවිධ අවස්ථාවන් වලදී අපි මේ වැඩපිළිවෙල තාමත්ම පිරිසිදුව සත්‍යවාදීව යථාර්ථවාදීව ප්‍රායෝගිකව රටේ පොදු ජනතාවගේ සුභසිද්ධිය උදෙසත් මාතෘභූමියේ සුභසිද්ධිය උදෙසත් ක්‍රියාත්මක කරනට යෙදුණු ජනතා කේන්ද්‍රීය ජනතාවාදී මාතෘභූමිය ශක්තිමත් කරන තාමත්ම ප්‍රගතිශීලී වැඩපිළිවෙලක් අපි විශ්වාස කරනවා. කාලවකවානු සහිතව මේ වැඩසටහන මහපොළොවේ සත්‍යයක් යථාර්ථයක් බවට පත් කරනවා. ජනාධිපතිවරණය වෙනුවෙන් සමගි ජනසන්ධානය ඉදිරිපත් කරන ප්‍රතිපත්ති ප්‍රකාශය සැමට ජයක් ලෙස නම් කර තිබෙනවා. ඒ සකස් කර ඇත්තේ ශක්තිමත් ආර්ථික ගොඩනැංවීම, සෑම පුරවැසියෙක්ම බලගැන්වීම, රාජසේවේ නංවාලීම, ජීවන තත්ත්වය ආරක්ෂා කිරීම සහ රාජ්‍ය ආරක්ෂාව යන ප්‍රධාන ඉලක්ක පහක් මුල් කර ගනිමින් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග ඇතිකරගත් ගිවිසුම ප්‍රකාරව යමින් ආදායම් ඉලක්ක සපුරා ගැනීම සහ දුෂ්කර හා අවශ්‍ය ප්‍රතිසංස්කරණ සිදු කිරීමේදී දුගී භවයේ රේඛාවෙන් පහළ මට්ටමේ සිටින ජනතාව වෙත අවශ්‍ය සහන සලසා දීම සඳහා වත්මන් වැඩසටහනට සංශෝධන ඉදිරිපත් කරන බව එම ප්‍රතිපත්ති ප්‍රකාශයේ සඳහන්. එමෙන්ම පුද්ගල ආදායම් බද්ද මාසිකව රුපියල් ලක්ෂයේ බදු නිදහස් කාණ්ඩයෙන් අනතුරුව 1% අගයකින් ආරම්භ වී මාසිකව රුපියල් 105ක ආදායමක් දක්වා 24%කට සීමා කිරීමට යෝජිතයි. එසේම බදු එකතු කිරීම වැඩිදියුණු කිරීමෙන් පසු එකතු කළ අගය මත බද්ද 15% දක්වා අඩු කිරීමත් අත්‍යවශ්‍ය ආහාර සහ පාරිභෝගික ද්‍රව්‍ය ලෙස හඳුනාගත් භාණ්ඩ එකතු කළ අගය මත බද්දෙන් නිදහස් කිරීමටත් යෝජනා කර තිබෙනවා. ජ්‍යෙෂ්ඨ පුරවැසි ඉතිර කිරීම සඳහා සහතික කළ 15% දක්වා වූ පොලි අනුපාතයක් ලබා දීමට මෙම ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් යෝජිතයි. පවතින ගොවිනය කපා හැරීම් මගින් ගොවිනය බර සැහැල්ලු කිරීම සහ පොහොර කිලෝග්‍රෑම් 50ක මල්ලක් රුපියල් 5000ක මුදලකට ලබා දීමටත් සැලසුම් කර තිබෙනවා. යටිතල පහසුකම් සංවර්ධනයේදී මධ්‍යම අධිවේගී මාර්ගයේ වැඩ කටයුතු කඩින්නමින් නිම කිරීමට සැලසුම් කර ඇති අතර රුවන්පුර අධිවේගී මාර්ගයේ ඉදිකිරීම් අදියර පදනමින් සම්පූර්ණ කිරීමටද නියමිතයි. තවද දිහිවර ප්‍රජාවගේ ආර්ථිකය නැංවීම සඳහා රාජ්‍ය හා පෞද්ගලික බැංකු මාර්ගයෙන් අඩු පොලි ණය යෝජනා ක්‍රමයක් ඇති කිරීමටත් සැලසුම් කර තිබෙනවා. රුධිරතර යෙදුරන්ගේ දෛනික පෙට්‍රල් පිරිවැය ඉතිරි කිරීම සඳහා තිරුදරතවල දහන එන්ජින් විදුලි එන්ජින් බවට පරිවර්තනය කිරීම සඳහා සහන පොලි ණය පහසුකම් ලබා දීමටත් සැලසුම් කර තිබෙනවා. වැඩිහිටි පුරවැසියන් සඳහා ලබා දෙන සුබසාධන දීමනාව රුපියල් 5000ක් දක්වා වැඩි කිරීමට යෝජනා කර ඇති අතර රාජසේවකින්ගේ මාසික ජීවන වේදම් දීමනාව දැනට ලබා දෙන රුපියල් 17800 සීමාවේ සිට රුපියල් 25000ක අවමේ දක්වා ඉහළ නංවන බව එමගින් දක්වා තිබෙනවා. රාජසේවකින්ගේ අවම මූලික මාසික වැටුප 24%කින් ඉහළ නැංවීමටද යෝජිතයි. වත්මන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස්කොට 13 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය මත පදනම් වූ උපරිම බලය බෙදීමක්ද සහිතව පාර්ලිමේන්තු ක්‍රමයක් වෙත පරිවර්තන කරන බව සමගි ජනසන්ධානයේ ප්‍රතිපත්ති ප්‍රකාශයේ දක්වා තිබෙනවා. සමගි ජනසන්ධානයේ මෙම ප්‍රතිපත්ති ප්‍රකාශය එළඹෙන 4 මෙරට ව්‍යාපාරික ප්‍රජාව සහ මහජනතාව හමු වේ එළිදැක්වෙනු ඇති. මේ අතර මහනුවරදී ප්‍රතිසාකච්ඡාවක් පවත්වමින් සමගි ජනසන්ධානයේ නියෝජිතයින් සැමට ජයක් ප්‍රතිපත්ති ප්‍රකාශය පිළිබඳ කරුණු පැහැදිලි කළා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයා තමන්ගේ පුළුවන් කියන ප්‍රතිපත්ති ප්‍රකාශනය ඉදිරිපත් කළා තියෙනවා. තේරවාදී වෙළඳ ආර්ථිකයක් කියලා. අපි දැන් දන්නේ මේ තේරවාදී වෙළඳ ආර්ථිකයක් බණ පොතේ කොහෙද තියෙන්නේ කියලා. රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ මූලධර්මය තමයි අපි දැකපු දේ. රට බංකොලොත් කිරීමට වගකිව යුතු පිරිස බේරලා බංකොලොත් භවයේ බර මෙරටේ සාමාන්‍ය ජනතාව මත පැටවීම.
අපි බලන්නේ එක අනි පැත්ත මොකක්ද මේ බර දැරිය හැකි අයලවා බර දැරීමට කටයුතු කිරීම. ආතන්තර මූලාර මුදලත් එක්ක යම් කිසි එකඟතාවයකට ඇවිල්ලා තියෙනවා. ඒ එකඟතාවය ඉස්සරහට අරගෙන යන්න තියෙනවා. ණය තිරසර කරනේ විශ්ලේෂණය මත තමයි මේ ගොඩ නැගිල්ල හදලා තියෙන්නේ. අපි කාට හරි කියන්න පුළුවන් මේ ගොඩ නැගිල්ල මේ ගෙදර එක කාමරයක් පොඩි අනික කාමරේ ලොකුයි. හැබැයි අපිට මේ කාමර දෙකේ සයිස් එක වෙනස් කරගන්න ගැටලුවක් නැහැ. හැබැයි අපි මේ ෆවුන්ඩේෂන් එක වෙනස් කර ගන්න ගියොත් මුළු බිල්ඩිමම කඩාගෙන වැටෙනවා. ඉතින් ජාත්‍යන්තර මූල අරමුදලත් සමග දීර්ඝ වශයෙන් සාකච්ඡා කරලා තියෙනවා. ඔවුන් සමග අපි ඒ සාකච්ඡාවල ප්‍රතිඵලයක් හැටියට ඔවුන්ට දැනුම් දීලා තියෙනවා. අර ගේ ඇතුළේ තියෙන කාමරවල සයිස් එක වෙනස් කරන්න අපි සූදානම්. එක එක්කිනාගේ එක එක ගණන්. දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.